How are you my friends? හැමෝම හොඳින් ඉන්නවා නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්නවා මගේ අලුත් පාඩමක් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් මේ පාඩමට එකතු වෙනවා නම් මුලින්ම මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. ඒ පාඩමේ ඉඳලා හරි පිළිවෙලට බලන් ඉන්න. එතකොට තේරුම් ගන්න පුළුවන් කොහොමද අපි මේ වාක්‍ය තුනක් සතියකට ඉගෙනගෙන ඉංග්‍රීසි කතනය ලස්සනට හදාගන්නේ කියන එක. යන්න මුල්ම පාඩමට මේ පාඩම් මාලාවේ. ඉතින් ඔය මතක් කිරීම කරේ මගේ අද එකතු වෙන අලුත් යාළුවන්ට ඒ වගේම හැම යාළුවෙක්ටම මම මතක් කරන්නම් ආපහු සැරයක් මගේ නංගි කරන Real Start Kids YouTube channel එක ගැන. ඉතින් තමන්ට පුංචි දුවෙක් පුතෙක් ඉන්නවා නම් Real Start Kids කියන YouTube channel එකට යන්න. ඉතින් ඒ channel එකට ගියොත් තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනය උගන්වන්න පුළුවන්. ඉතින් ඔය මතක් කිරීම කලේ මගේ හැම යාළුවෙක්ටම අද එකතු වෙන අලුත් යාළුවන්ට. ඉතින් එහෙනම් දැන් අපිට බලන්න පුළුවන් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුන කියන එක. ඉතින් මේවා බලලා නිකන් ඉන්න එපා. හොඳට කට ඇරලා කතා කරන්න. හොඳ සද්දෙන් කතා කරන්න. පොත්වල ලියාගන්න හැබැයි පොතට සීමා කරන්න එපා. මොකද්ද කරන්න ඕනේ? සද්දෙන් කට ඇරලා කතා කරන්න. වැරදි කතා කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. තේරුණා නේද? බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් ඉංග්‍රීසි වාක්‍ය තුන කියලා. බලමු මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ මෙම මෙහෙයුම විදුහල්පතිවරයාගේ අධීක්ෂණය යටතේ ක්‍රියාත්මක කරා. කොහොමද මේ වගේ දෙයක් කියන්නේ? මේ වගේ වාක්‍යයක් අධීක්ෂණය යටතේ මෙම මෙහෙයුම. ඉතින් මේ වගේ දේවල් කියන්නේ කොහොමද කියලා බලමු. This mission මෙම මෙහෙයුම කියන අදහස, මේ මෙහෙයුම කියන අදහස. This mission was execute කරනවා කියන්නේ ක්‍රියාත්මක කරනවා කියන අදහස. එක අදහස් තියෙනවා මේකේ මේ ක්‍රියාත්මක කරනවා කියන අදහස ගන්න පුළුවන්, right? This mission was executed මෙම මෙහෙයුම ක්‍රියාත්මක කළා. This mission was executed under the supervision අධීක්ෂණය යටතේ under the supervision ඒ කියන්නේ අධීක්ෂණය යටතේ කියන අදහස under the supervision of the principal මේ principal ගේ විදුහල්පතිවරයාගේ අධීක්ෂණය යටතේ under the supervision of the principal විදුහල්පතිවරයාගේ අධීක්ෂණය යටතේ this mission was executed මෙම මෙහෙයුම ක්‍රියාත්මක කළා කියන අදහස, right? This mission was executed under the supervision of the principal. මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. ගොඩක් ලේසි. ටිකක් තේරුම් ගන්න. හොඳ සද්දෙන් මේවා කට ඇරලා කතා කරන්න. තේරුණා නේද? දෙවෙනි වාක්‍ය බලමු. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරයෙන් විපතටපත් වූවන්ට සාධාරණයක් ඉටු කරන ලෙස ඉල්ලමින් කෙකටියාපුර නගරයේ පිරිසක් සිකුරාදා විරෝධතාවක නිරත වුණා කියන අදහස. කොහොමද මේ වගේ දෙයක් කියන්නේ? ඒ කියන්නේ සාධාරණේ ඉල්ලමින් අන්න ඒ වගේ දේවල් කොහොමද කියන්නේ කියලා බලමු. Right, a group of people ඒ කියන්නේ මිනිසුන් කණ්ඩායමක්, පිරිසක්, මිනිසුන් කණ්ඩායමක් නැත්නම් පිරිසක්. අන්න ඒ වගේ දසක් කියන්නේ a group of people in කෙකටියාපුර මිනිසුන් කණ්ඩායමක්, පිරිසක් නැත්නම් අන්න ඒ වගේ දසක් ගන්න පුළුවන්, right? A group of people in කෙකටියාපුර protested උද්ඝෝෂණය කළා කියන අදහස. Protested on Friday ඒ කියන්නේ සිකුරාදා උද්ඝෝෂණය කළා. Demanding ඉල්ලමින්, හරිද? ඉල්ලමින් justice කියන්නේ මොකද්ද? යුක්තිය, සාධාරණේ කියන අදහස. For the victims ලා කියන්නේ විපතටපත් වුණ කට්ටිය. victims ලා කිව්වහම මේ මිය ගිය කට්ටිය, තුවාල වුණ කට්ටිය, ඒ කියන්නේ විපතටපත් වුණ කට්ටිය. අන්නේ හැම අදහසක්ම ගන්න පුළුවන්. අපි සරලවම කියමු විපතටපත් වුණ කට්ටිය, right? Justice for the victims of the of the Easter Sunday terror attacks. මේ ත්‍රස්ත ප්‍රහාරය කවදද? ඉරිදා පාස්කු ත්‍රස්ත ප්‍රහාරය කියන අදහස. Of the Easter Sunday terror attacks. ඉතින් ඕක හොඳටම ඔලුවට ගන්න. Easter Sunday terror attacks. Easter Sunday terror attacks. තේරුණා නේද? Easter Sunday ඒ කියන්නේ පාස්කු ඉරිදා කියන අදහස. පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරය කියන අදහස, right? A group of people in Kekatiyapura protested on Friday demanding justice. ඒ කියන්නේ සාධාරණේ ඉල්ලමින්, යුක්තිය ඉල්ලමින් කියන අදහස. ඩිමාන්ඩ් කරනවා කියන්නේ ඉල්ලනවා කියන අදහස. Demanding justice for the victims of the Easter Sunday terror attacks. ඉතින් මේක මම හිතනවා හොඳටම තේරුම් ගියා කියලා. ඉතින් මේවා එකම දේ මොකද්ද කරන්න ඕනේ? මේවා වැරදි හරි කතා කරන්න. තේරුණාද? දැන් මෙච්චර දිග වුණා කියලා මේකේ මේ තියෙන වචන එක පාට ඔයගොල්ලන්ට ඔලුවට යන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ. තේරුණා නේද? ඉතින් මොකද්ද කරන්න ඕනේ? පුළුවන් විදිහට මේ වාක්‍ය ගොඩ නගන්න. මේවා කතා කරලා ගොඩ නගන්න පුළුවන් විදිහට a group of people මේක එකපාරට a group of people කියන්න බැරි වෙන්න පුළුවන්. people කියලා නිකන් කියන්න. people කියලා සාමාන්‍ය තේරුම එන විදිහට කියන්න. වරද්ද කියන broken විදිහට කියන්න. දවසක මේවා හොඳටම කතා කරන්න පුළුවන් වෙනවා. තේරුණා නේද? නැත්නම් මේවා හොඳටම පුළුවන් වෙනකන් ඉඳලා කතා කරන්න ගියොත් කවදාවත් සාර්ථක වෙන්නේ නැහැ. ඒක කරගන්න බෑ. තේරුණාද? වැරදි කතා කරන්න. බලමු තුන්වෙනි වාක්‍ය මොකක්ද කියලා. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ කෙකටියාපුර රෝහලට අනුයුක්තව සේවය කළ වෛද්‍යවරයෙකු
COVID-19 හේතුවෙන් ඊයේ මිය ගිහින් තිබේ. ඒ කියන්නේ ඊයේ මිය ගියා කියන අදහස සරලවම මිය ගිහිල්ලා තියෙනවලු. කොහොමද කියන්නේ මේ වගේ එකක්? A doctor attached අනුයුක්තව a doctor දොස්තරවරයෙක් attached to the කෙකටියාපුර hospital. ඒ කියන්නේ කෙකටියාපුර රෝහලට අනුයුක්ත කියන අදහස a doctor attached to the කෙකටියාපුර hospital. ඒ කියන්නේ කෙකටියාපුර රෝහලට අනුයුක්ත වෛද්‍යවරයෙක් කියන අදහස a doctor attached to the කෙකටියාපුර hospital has passed away. ඒ කියන්නේ නැති වෙලා තියෙනවා මිය ගිහින් තියෙනවා කියන අදහස has passed away yesterday ඊයේ මේ මොකක් හින්දාද කියලා තමයි ඊළඟට කියවෙන්නේ due to නිසා due to COVID-19 ඒ කියන්නේ මේ කොරෝනා වෛරස් එක හින්දා කියන අදහස due to නිසා කියන එක බලන්න ආපහු a doctor attached to the කෙකටියාපුර hospital has passed away yesterday due to COVID-19 has passed away මිය ගිහින් තියෙනවා a doctor attached to the කෙකටියාපුර hospital ඒ කියන්නේ මේ කෙකටියාපුර රෝහලට අනුයුක්ත කියන අදහස right a doctor attached to the කෙකටියාපුර hospital has passed away yesterday due to COVID-19 කෙකටියාපුර රෝහලට අනුයුක්තව සේවය කළ වෛද්‍යවරයෙකු COVID-19 හේතුවෙන් ඊයේ මිය ගිහින් තිබේ. ඉතින් අවාසනාවන්ත සිදුවීමක්. ඉතින් මේ වගේ දේවල් අපිට දැන් මේ දවස්වල ඇහෙනවා. ඉතින් ඒ වගේ නිවුස් එකක් තමයි මම මේ වාක්‍යයට පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් හැම වෙලාවෙම මේ කොරෝනා වලින් පරිස්සම් වෙන්න ඕනේ. හැම තිස්සෙම ඕගොල්ලෝ හරි සෞඛ්‍ය පුරුදු අනුගමනය කරන්න. තේරුණා නේද? හරි. මම හිතනවා ඉතින් මේ අද කියලා දුන වාක්‍ය තුනම මගේ යාළුවන්ගේ ඔළුවට හොඳටම යන්නේ නැති කියලා. ඉතින් හැම තිස්සෙම මම මොකද්ද කියන්නේ? මේවා ප්‍රැක්ටිස් කරන්න. වැරදි ප්‍රැක්ටිස් කරන්න. කට අරින්න හැබැයි හිතින් නෙමෙයි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. කට අරින්න හොඳට කට ඇරලා මං වගේ හොඳ සද්දෙන් කතා කරන්න. ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.